අද 2020 පෙබරවාරි 25 අගහරුවාදා සිරස්තන. සතුන්ට දෙන පරීක්ෂණ ඖෂධ ලෙඩ්ඩුන්ට දීලා පාහියංගල හිමියන්ගෙන් අනාවරණයක්. ඒ බේත මුලින්ම දෙන්නේ මීයන්ට, හත්තුන්ට තමයි දෙන්නේ. පස්කු ප්‍රහාරයෙන් පසුව කැලණිය විශ්වවිද්‍යාලය සවිකල CCTV සියල්ල ගලවලා මහා ශිෂ්‍ය සංගමයට චෝදනා. පරාජිතයින් ජාතික ලැස්තුවෙන් පාර්ලිමේන්තු ගෙන එන්නේ නැහැ. අගමැතිගෙන් සහතිකයක්. කොටි ඝාතන පසුපස ජාවාරමක් උකුස්සා අනාවරණ කරගනි. කොරෝනා මරණ සංඛ්‍යාව 2700 ඉක්මවයි. ඉරානයේ නියෝජ්‍ය සෞඛ්‍ය ඇමතිටත් කොරෝනා. From Other Dharana. This is Other Dharana Prime Time with Dilka Samanmali and Dilipa Hinayaka. Live from Studio 24 in Colombo. අයිබෝන් ඔබ මේක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක එකෙස් සහ විශ්වසනීම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින්. පරීක්ෂණ සඳහා සතුන්ට ලබා දෙන ඖෂධ ජාතික ඖෂධ නියාමන අධිකාරියේ සභාපතිවරයාට අයත් ආයතනයක් මගින් මෙරටට ගෙන්වා බෙදාහැර ඇති බවට සුරක්කිමු ශ්‍රී ලංකා ජාතික සංවිධානයේ සභාපති පූජ්‍ය පාහියංගල ආනන්දසාගර හිමියන් අද චෝදනා කර සිටියා. ඒ කොළඹ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. කොරෝනා වෛරසේ තියෙන ලෝකේ නොයෙක් පර්යේෂණ කරනවා. ඒ පර්යේෂණවලදී එක විනාශ කළ දාන්න පුළුවන් කියලා බෙහෙතක් හොයා ගන්නවා. ඒ බෙහෙත මුලින්ම දෙන්නේ මීයන්ට, එහෙම නැත්නම් හත්තුන්ට තමයි දෙන්නේ. දීලා දැන් ඒක යම් ප්‍රමාණයක ඕකේ වුණාම තුන්වන් ලෝකේ රටවල් වුණ අපේ රටවල් වලට එවනවා. ඒ එවන ඖෂධ ගන්න මෙන්න මේ කම්පැනි. ඊළඟට මේ ඖෂධ යවනවා ජාතික රෝහල් වලට. ස්වාමින් වහන්සේ මාධ්‍ය හමුවේදී වැඩිදුරටත් අනාවරණ කළේ ඉකුත් රජය සමයේ පත්ව මේ වන විටත් ජාතික ඖෂධ නියාමන අධිකාරියේ සභාපති ලෙස කටයුතු කරන මහාචාර්ය අසිතද සිල්වා විසින් මෙම ඖෂධ මෙරටට ගෙන්වන බවයි. ඒ ජාතික ඖෂධ නියාමන අධිකාරියේ පනතද උල්ලංඝනය කරමින්. ජාතික ඖෂධ නියාමන අධිකාරියේ සභාපති මහාචාර්ය අසිත සිල්වා මහත්මයා පත්වීම සිද්ධ කරන්නේ වෛද්‍ය රාජිත සේනාරත්න මහත්මයා. ඖෂධ නියාමන අධිකාරියේ ඇට් එකේම තියෙන දෙයක් තමයි ඖෂධ නියාමන අධිකාරියේ සභාපති හෝ අධ්‍යක්ෂක ධූරයක් දරන පුද්ගලයෙක්ට කිනම් හෝ ඖෂධ සමාගමක අයිතිකාරයෙක් වෙන්න බෑ. නමුත් මොහු ඖෂධ සමාගමක අයිතිකාරයෙක්. මේ අසිසිල්ල මහත්තයලගේ කම්පැනි තමයි මේ ඖෂධ ගෙන්නන්නේ මේ රටවල්ලට. ඒ ඖෂධ මේ රටවල්ලට ගෙන්නලා ඒව මේ රටවල්වල මිනිස්සුන්ට දෙන්න පුළුවන්ද කියලා, හොඳයිද නරකයිද කියලා පර්යේෂණ කරන්නේ කැලණි විශ්වවිද්‍යාලයේ තියෙන වෛද්‍ය පීඨ ඒකකේ. ඒකකෙත් පීඨාධිපති මොහු. එතකොට ඖෂධ ගේන්නෙත් මොහු, ඒක හොඳයිද කියලා බලන්න පර්යේෂණ කරන්නෙත් මොහු. මොහු පර්යේෂණ කළා ශීක්ෂණ රෝහල් වලට යවුවහම අපේ රෝගියෙක් මැරෙනවා නම්, අබ්බඝාතයක් වෙනවා නම්, වකුගඩුවක් නැති වෙනවා නම්, සදාකාලික ඇස්සන්ද වෙනවා නම්, ඒ සම්බන්ධව නියාමනය කරන්න තියෙන ආයතනය තමයි ජාතික ඖෂධ නියාමන අධිකාරිය. දැන් ඒකේ සභාපතිත් කවුද? අසිසිල්ල මහත්තයා. එමෙන්ම පූජ්‍ය පාහියංගල ආනන්දසාගර හිමියන් මෙහිදී වැඩිදුරටත් කියා සිටියේ මොහුගේ සභාපති පත්වීම අත්හිටුවන ලෙස අභියාචනාධිකරණය විසින් නියෝගයක් ලබා දී තිබියදීත් වෙනත් පත්වීමක් හරහා නැවත මොහු එම ධුරයට පත්කිරීමට ඉකුත් රජය සමයේ විෂයභාර අමාත්‍යවරයාව සිටි රාජිත සේනාරත්න මහතා කටයුතු කළ බවයි. මේ පත්වීම අත්හිටවන්න කියලා අභියාචනාධිකරණය විසින් අත්හිටුවීමක් කළා. හැබැයි ඒ අත්තිටීම කළ දින කීපයක් ඇතුළත නැවත රාජසේනාත් මහත්මයා අර දීපු පත්වීමනේ අත්තිටෙව්වේ, අලුත් පත්වීමකින් ආයිත් මොහු සභාපති ධූරයේ පිහිටවනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ පවිත්‍රා මැතිනිය පත් වෙනවා අමාත්‍යතුමිය හැටියට. එතුමියට සදාචාර අයිතියක් තියෙද මේ තනතුරු තවදුරට තිස්සරහට අරයන්. මේ සම්බන්ධයෙන් අද දෙරණ ජාතික ඖෂධ නියාමන අධිකාරියේ සභාපති මහාචාර්ය අසිතද සිල්වා මහතාගෙන් විමසීමක් කළා. ඒ මහතා සඳහන් කළේ තමා සම්බන්ධයෙන් නගන සියලු චෝදනා පිළිකුලෙන් යුතුව ප්‍රතික්ෂේප කරන බවයි. නව කොරෝනා වෛරසය හේතුවෙන් ලෝ පුරා සිදු වූ මරණ ගණන 2706ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. අද පස්වරුවේ නිකුත් වූ වාර්තාවක දැක්වෙන්නේ ඉරාන නියෝජ්‍ය සෞඛ්‍ය අමාත්‍යවරයාටද කොරෝනා වැළඳී ඇති බවයි. මේ අතර ක්‍රොයේෂියාවෙන් සහ ඔස්ට්‍රියාවෙන්ද පළමු වරට ආසාදිතයන් අද හඳුනා ගැනුණා.
ලෝපුරා නව කොරෝනා වෛරසය ආසාදිනේ වූ සමස්ත පුද්ගලයන් ගණන අද වන විට 80,000 ඉක්මවා තිබෙනවා. ඒ අතරින් ආසාදිතයින් 77,000කට වැඩි පිරිසක් චීනයෙන් වාර්තා වන අතර සෙසු රටවල හඳුනාගෙන ඇති ආසාදිතයින් ගණන 2300ක්. වෛරසය හේතුවෙන් ලෝපුරා සිදු මරණ ගණන 2706 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ගත වූ පැය 24 තුළ චීනයෙන් අලුතින් වාර්තා වී තිබෙන මරණ සංඛ්‍යාව 71ක් බව චීනයේ ජාතික සෞඛ්‍ය කොමිසම පෙන්වා දෙනවා. චීන මාධ්‍ය වාර්තා කළේ වෛරසයේ මර්ධනය සඳහා අත්හදා බලමින් සිටි රෙම්ඩෙසිවියර් නැමැති ප්‍රතිවෛරස ඖෂධය මධ්‍යම චීනයේ රෝහල් කිහිපයක රෝගීන් සඳහා නිල වශයෙන් යොදාගෙන ඇති බවයි. සායනික අත්හදා බැලීමක් ලෙස පළමු වරට රෝගීන්ට ලබා දෙන එම ඖෂධයේ ප්‍රතිඵල අප්‍රේල් මස වන විට තහවුරු කරගත හැකිවනු ඇති බව චීන සෞඛ්‍ය විශේෂඥයින්ගේ අදහස වනවා. රෙම්ඩෙසිවියර් නැමැති ප්‍රතිවෛරස ඖෂධය මීට පෙර භාවිත කර තිබුණේ ඉබෝලා වෛරසයේ මර්ධනය සඳහායි. චීනයට පසුව වැඩිම ආසාදිතයින් වාර්තා වන්නේ දකුණු කොරියාවෙන්. එරට ආසාදිතයින් ගණන 977 දක්වා ඉහළ ගොස් තිබෙන්නේ ගත වූ පැය 24 තුළ ආසාදිතයින් 144 දෙනෙකු අලුතින් හඳුනා ගැනීමත් සමගයි. වෛරසය හේතුවෙන් එරට සිදු වූ මරණ ගණන 10 දක්වා ඉහළ ගොස් තිබෙනවා. දකුණු කොරියාවේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය පවසන්නේ එරට වෙසෙන ශ්‍රී ලාංකිකයින් සම්බන්ධයෙන් අනවශ්‍ය බියක් ඇති කරගත යුතු නැති බවයි. ලංකාවට කලබල වෙලා තියෙනවා. අපිට හැම ලාංකිකම කතා කරලා කියන්නේ ලංකාවට යන්න ඕනේ කියලා ගෙදර කට්ටිය අඬනවා කියන එක. ඇත්තටම මේක පත්තු දැකින්නේ නැහැ. අපි කියන්නේ අනවශ්‍ය කලබලයක් කියලා ඇති කරගන්න එපා කියන එක තමයි මූලිකවම කියන්නේ. ගෙදර කට්ටියන් අපි බලමු මොකද කියන්නේ. අද දවසේ ඊට සාපේක්ෂව අඩුලා තියෙනවා. මේ අතර ඉතාලියේ කොරෝනා ආසාදිතයින් ගණන 220 දක්වා ඉහළ ගොස් තිබෙන අතර මරණ සංඛ්‍යාව 7 දක්වා වැඩි වී තිබෙනවා. වෛරසයේ වැඩිම බලපෑම එල්ල වී තිබෙන්නේ වෙනිතෝ හා ලොම්බාඩියා යන ප්‍රාන්ත දෙකටයි. ඉතාලිය තුල ශ්‍රී ලංකිකයින් ලක්ෂයකට වැඩි පිරිසක් සිටින අතර ඉන් 60%ක් පමණ ලොම්බාඩියා ප්‍රාන්තයේ ජීවත් වනවා. මේ වන විට පාසල් පද්ධතිය සම්පූර්ණයෙන්ම ලොම්බාඩියා ප්‍රාන්තයේ වසා දමා තිබෙනවා. ඒ වගේම විශාල සේවක සංඛ්‍යාවක් වැඩ කරන කර්මාන්ත ශාලා යම් ප්‍රමාණයක් වසා දමා තිබෙනවා. ඊට අමතරව අලිතාලියා ගුවන් සේවය තම පියාසර ගමන් වාර ගණනාවක් අවලංගු කරලා තිබෙනවා. ඒ වගේම තමයි පොදු ප්‍රවාහන සේවාවල් වල ගමන් කරන මගී ජනතාව විශාල වශයෙන් අඩුවීමක් අද දවසේ දක්නට ලැබුණා. ඉතාලියේ ජීවත් වෙන කිසිම ශ්‍රී ලාංකිකයෙකුට මේ වනතුරු කොරෝනා වෛරසය ආසාදනය වී නොමැති බව පැහැදිලිවම මේ අවස්ථාවේදී සඳහන් කළ යුතුයි. ඉතා විශාල ශ්‍රී ලාංකික ජනගහනයක් උතුරු ඉතාලියේ ජීවත් වෙනවා. ඒ අනුව මිලානෝ කොන්සල් ජනරාල් කාර්යාලය හා රෝමයේ තානාපති කාර්යාලය සමග පැය 24ම සම්බන්ධ විය හැකි පරිදි හදිසි දුරකථන ඇමතුම් අපි ලබා දීම සිදු කළා තියෙනවා. ඒ අනුව ඉතාලියේ සිටින ශ්‍රී ලාංකිකයින් සම්බන්ධයෙන් තොරතුරු දැන ගැනීම සඳහා දුරකථන අංක කිහිපයක් විදේශ සම්බන්ධතා අමාත්‍යාංශයේ ප්‍රසිද්ධියට පත් කර තිබෙනවා. මේ අතර ස්පාඤ්ඤයේ කැනරි දූපතේ සුප්‍රසිද්ධ සංචාරක හෝටලයකින් කොරෝනා ආසාදිතයෙකු හඳුනා ගැනීමත් සමග එහි රැඳී සිටි 2000ක් පමණ සංචාරකයින්ද සමග හෝටලය සම්පූර්ණයෙන්ම වසා දැමීමට බලධාරීන් පියවරගෙන තිබෙනවා. ආසාදිතයා ඉතාලි ජාතික වෛද්‍යවරයෙක් බව වාර්තා වන අතර සෙසු පුද්ගලයින් නිරෝධායන කටයුතු සඳහා යොමු කර ඇතැයි විදෙස් මාධ්‍ය වාර්තා කළා. මේ අතර ජපානයේ තුල කොරෝනා ආසාදිතයින් ගණන 850 දක්වා ඉහළ ගොස් තිබෙන අතර මරණ සංඛ්‍යාව 4ක් ලෙස වාර්තා වනවා. පවතින වාතාවරණය පිළිබඳව ජපානයේ සිටින ශ්‍රී ලාංකිකයෙකු අද දෙරණ වෙත දෙලෙස අදහස් පළ කළා. ජපානයේ ජීවත් වෙන කිසිදු ශ්‍රී ලාංකිකයෙකුට මේ වගේ කොරෝනා වෛරසය ආසාදිතය ඇති බව කිසිදු වාර්තාවක් බලවෙන්නේ නැහැ. ජපාන අග්‍රාමාත්‍ය කාර්යාලයේදී අද දින පැවති විශේෂ සේවකීය ඔවුන්ගේ අවධානය යොමු වෙන්නේ ජපාන සේවකයන් නිවසේ සිට වෛරසය හේතුවෙන් ඉරානය තුළ සිදු වූ මරණ සංඛ්‍යාවද 15 දක්වා ඉහළ ගොස් තිබෙන අතර එරටින් හඳුනාගෙන ඇති ආසාදිතයින් ගණන 61ක්. ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ නව කොරෝනා වෛරස ව්‍යාප්තිය වසංගතයක් ලෙස හැඳින්විය හැකි නමුත් එය ගෝලීය අධිවසංගත තත්ත්වයක් ලෙස හැඳින්වීමට කල් වැඩි බවයි. නමුත් ඊට ආසන්නයටම පැමිණ ඇති නිසා සූදානම් වීම අත්‍යවශ්‍ය බවද ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දෙනවා. ගුරු හා විදුහල්පති වෘත්තීය සමිති 30ක ගුරුවරුන් සහ විදුහල්පතිවරුන් හෙට අසනීප නිවාඩු දමා සේවයට වාර්තා කිරීමෙන් වැළකී සිටීමට තීරණය කර තිබෙනවා. ඒ ගුරු වෘත්තීය සංගෘත සේවාවක් බවට පත් කිරීම අතුරු වැටුප් චක්‍රලේඛය නිකුත් කිරීම ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින්.
ගියවුරුද්දේ ගත්ත ක්‍රියාමාර්ගවල ප්‍රතිඵල විදියට පැවති ආණ්ඩුව අමාත්‍ය මණ්ඩල පත්‍රිකා දැම්මා ගුරු සේවාව සංවෘත සේවාව බවට පත් කරලා වෙනම වැටුප්පුවක් හදන්න. නමුත් ඒ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවේ යෝජනා ක්‍රියාත්මක කරන් චක්‍රලේඛ ගහන්න ඔවුන් අසමත් වුණා. මේ ආණ්ඩුවට පස්සේ සාකච්ඡාවට තුනක් කළා. ඒකකින්වත් ප්‍රතිඵල නැහැ. ඒ නිසා තමයි අපිට සිදු වුණේ හෙට දවසේ මේ වැඩ වර්ජනයට අවතීන වෙන්න. ජනාධිපතිවරයාගේ මැතිවරණ ප්‍රකාශනයේ ලියලා තියෙනවා ගුරු සේවාව විදුහල්පති සේවාවන් සංවෘත සේවා බවට පත් කරලා වැටුප් වැඩි කරනවා කියලා. අපි කියන්නේ මැතිවරණ පොරොන්දුව ක්‍රියාත්මක කරන්න. මේ අතුරු වැටුප සාධාරණ ඉල්ලීමක්. මේ අතුරු වැටුප අපි ඉල්ලන්නේ 2018 අධ්‍යාපන අමාත්‍යාංශ රණුග්ගේ කමිටුවට ඉදිරිපත් කරපු ඒ අතුරු වැටුප අපි දෙන්න කියන්නේ. ඒක නිසා පැහැදිලිවම එට දිනේදී අපි ලෑස්ති ගුරුසා විදුහල්පතිවරුන්ගේ බලය රජයට පෙන්වන්න. කෙසේ වෙතත් අධ්‍යාපන අමාත්‍ය දල සලහ පෙරම මහතා පවසන්නේ එම ගැටළු විසඳීම සඳහා රජය ප්‍රතිපත්තිමය තීන්දුව මේ වන විටත් ගෙන ඇති බවයි. වෘත්ති සමිති සියලුම දෙනා දන්නවා අධ්‍යාපන අමාත්‍යාංශය ඔය පිළිබඳ තීන්දුව අරගෙන දැන් සති 3ක් මාසයක් වෙනවා. අපි කැබිනට් පත්‍රිකාව පාවහෙට ඉදිරිපත් කරන්න කටයුතු කළා තියෙන්නේ. සහ අතුරු සම්බන්ධ ගිණුමකින් යන්නේ අපිට ආයවැයක් නැහැ. එතැන් මේ කරන්න විදියක් නැහැ. නමුත් මොකද මේක මේ උද්ඝෝෂණ වැඩ වර්ජන ලෙඩ නිවාඩු මොකුත් අවශ්‍ය නැහැ. සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නිරවුල්ව මේ සටහන් කළා තියෙනවා. ජය වේවා කියලා කියන්නේ. පරාජිතයින් ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට ගෙනීමට තමා කටයුතු නොකරන බවට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහතික වූ බව මාර්තු 12 ව්‍යාපාරයේ කැඳවුම්කරු රෝහණ හෙට්ටිආරච්චි මහතා පවසනවා. එහි සමාජිකයින් අද අග්‍රාමාත්‍යවරයා හමුවීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් මේ බව සඳහන් කළා. ඉදිරි මහමැතිවරණය සඳහා පිරිසිදු දේශපාලනඥයින් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට මාර්තු 12 ව්‍යාපාරයේ නියෝජිතයින් අද පෙරවරුවේ ශ්‍රී ලංකා නිදහස් පොදු ජන සන්ධානයේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. ගරු අග්‍රාමාත්‍යතුමන් අපි මුණ ගැහුණා බර්දලා ව්‍යාපාරය හැටියට, ඒ වගේම සඳහනේ නායකයා හැටියට අපි එතුමාගෙන් ඉල්ලා සිටියේ ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණයේදී පාර්ලිමේන්තුව නියෝජනය කරන්නට හැකියාව දක්ෂතාවයේ තිබෙන කිසියම් දැක්මක් සහිත පාර්ලිමේන්තුවේ නීති ප්‍රතිපත්ති සම්පාදනයේට පාර්ලිමේන්තුවේ මූල්‍ය කළමනාකරණයට ඒ හැකියාව තියෙන පිරිස් ඉදිරි මැතිවරණයේදී ඔවුන්ගේ සඳහනේ ලයිස්තුවලට ඉදිරිපත් කරන හැටියට, ඒ වගේම පරාජිත අපේක්ෂකයින් පාර්ලිමේන්තුවට ජාතික ලයිස්තුව හරහා ගෙනීම පිළිබඳවත් ධර්ම සහ කාන්තා නියෝජනය ලබා දීම පිළිබඳවත් මෙහිදී අපි ගරු අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු කළා. ඒ සම්බන්ධයෙන් ඉදිරි මැතිවරණයේ ඉතාම පැහැදිලිව සඳහන් කළා තරුණයින් සහ කාන්තාවන්ට ඉඩ ලබා දෙන බවත්, ඒ වගේම පරාජිතයින් ඔහුගේ නායකත්වය තුළ පාර්ලිමේන්තුවට ගෙනීමට ක්‍රියා කරන්නේ නැති බව. එක්සත් ජාතික පාක්ෂිකයින් අලියා ලාංඡනයට කැමැත්ත පළ කළත් ඔවුන් පක්ෂයේ වර්තමාන නායකත්වයට සහ පක්ෂ යාන්ත්‍රණයට අප්‍රසාදය පළ කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා පවසනවා. මේ අතර අද පෙරවරුවේ පාර්ලිමේන්තු සංකීර්ණයේදී මාධ්‍ය හමුවක් පවත්වමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කළේ ඉදිරි මහමැතිවරණය ජයගෙන පරිවර්තනාත්මක යුගය ආරම්භ කරන බවයි. අපි සමගි ජන බලවේගය පුළුල් සන්ධානය එක්සත් ජාතික පක්ෂය ඇතුළු අනෙකුත් ප්‍රගතිශීලී සියලූම ජන බලවේග එකතු කර මේ රටේ පරිවර්තනාත්මක යුගය මහමැතිවරණ ජයග්‍රහණයෙන් ආරම්භ කරන්න බලාපොරොත්තු. එහි තවත් පීවරක් හැටියට ජාතික හෙළවරුමේ නායක ගරු පාටලී චම්පික රණවක මැතිතුමා අද දිනේ නිල වශයෙන් සමගි ජන බලවේගයේ ප්‍රධාන කොටස්කරුවෙක් හැටියට අපිත් සමග එකතු වෙනවා. අපි නිරන්තරයෙන්ම අනතුරු ඇඟෙව්වා මහින්ද රාජපක්ෂ මහතාගේ මේ වාණිජ ණය ප්‍රශ්නය කවදා හෝ රට බංකොලොත් භාවයට ගෙනියන බව. අද එතුමාටම සිද්ධ වෙලා තියෙනවා රට බංකොලොත් ඇයි පිළිගන්න. එතුමාම ඉන්දියාවට ගිහිල්ලා ගියා ණය බැරිද එහා මෙහා කරගන්න අවුරුදු 3කට කියන. එක්සත් ජාතික පක්ෂය ඇතුළත් ප්‍රමුඛ කරගත් අනිකුත් සියලුම ප්‍රගතිශීලී ජන බලවේග පාර්ශව එකට එකතු වෙලා යන ගමන. ඒ නිසා කලබල වෙන්න එපා.
මහලකවර ඉය කියලා තිබුණ රංජන නාම නැමස ඔබතුමාට නාම යෝජනා දීම සම්බන්ධයෙන් නාම යෝජනා මණ්ඩලයේදී තමයි සලකා බලන්නේ කියලා. සමගි ජනතා බලවේගයෙන් තමයි නාම යෝජනා දෙන්නේ. එතකොට සත්‍යාධිපක්ෂයට බලපෑමක් කරන්න බෑ. ඔබතුමාලා අවස්තනවා කියලා නිකන් තේරෙන්නේ නැද්ද මේ ලකුණු සම්බන්ධ වෙ පිරිසක් කියලා? අපට මොන ලකුණෙන් ගියත් සමගි ජනතා බලවේගයට දිනන්න පුළුවන්. ඒක අත රවට්ටන්න දෙයක් නැහැ. අලියට කැමති එක්සත් ජාතික පාක්ෂික ඔක්කොම නමුත් වර්තමාන පක්ෂයේ නායකත්වයේ සහ පක්ෂයේ ආන්තරණය ගැන එක්සත් ජාතික පාක්ෂිකයෝ අප්‍රසාදය පළ කරනවා. ඒක හන්දා ඒ අලියා ලකුණත් එක්ක ගමන යෑමේදී ප්‍රශ්නයක් තියෙනවා. අපි දැනට බලාපොරොත්තු වෙන්නේ හංසය ලකුණෙන් ඉල්ලන්න. සලකුණ ගැන සාකච්ඡා කරේ නැද්ද අදවත්? සලකුණ සම්බන්ධව තීරණ ගන්න තියෙනවා මැතිවරණ ප්‍රකාශය පත් කරන් පස්සේ. ඒකෙන් ඔබතුමාලාට උඩ කාලය ඇති වේද මේක කරගන්න? ඒකනේ දැන් මේ වැඩේ පටන් ගන්න තියෙන්නේ. මොන වගේ සලකුණක් දෙන්නේ දැන්? අලියයි හංසය දෙකම නැති වෙන සීන් එකක් නේ තියෙන්නේ. එහෙම කියන්න බෑනේ. කවුද එහෙම කිව්වේ? ලකුණ නෙවෙයි ඉල්ලන නායකයයි ඉල්ලන කාණ්ඩමයි ප්‍රතිපත්ති වියන්නේ. ඒතර ලකුණ සම්බන්ධයෙන් අද සජිත් මහත්තයා කිව්වද ඔබතුමාලා? මගේ දැනීම හැටියට නම් ලැබෙන ඉරිත තමයි ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයෙන් නිල වශයෙන් ඒ ගැන සාකච්ඡා කරලා අපිට තීරණේ දනුන් දෙන්නේ. ඒ නමුත් මැතිවරණ කොමසාරිස්වරයාගෙන් ඒ ලකුණ ලබා ගන්න නම් මැතිවරණයේ ගැසට් මගින් නිවේදනය කරන්න ඕනේ. ගැසට් මගින් නිවේදන කරන පස්සේ හංසය ලකුණ අපිට ලැබේවි. ඒ සඳහා අපි බලාපොරොත්තු වෙන සහ සූදානමින් ඉන්නේ. අපි විශ්වාස කරනවා හංසය ලකුණ යන්න පුළුවන් වෙයි කියලා. එහෙම ප්‍රශ්නයක් මතු වෙනව නම් ඒත් අපිට වෙන ලකුණකින් තරම් කරන්නත් බැරි කමක් නැහැ. හංසය සාකච්ඡා කොහොමද අද? නේ සාකච්ඡා නෙමෙයි පොඩි කෑමක් කෑවා. ඒක දෙකේ ඉඳන් වගේ කනවා වගේ නේ. ඔව් ඉතින් දෙකේ ඉඳන් ඉස්සරහට තියෙන කෑම ගැන කල්පනා කරලා බලමු. සුළු ජාතීන් වෙනුවෙන් වැඩ කරන අපේක්ෂකයෙක් තෝරා ගත යුතු බැවින් එළඹෙන මහමැතිවරණයේදී සජිත් ප්‍රේමදාස මහතාගේ නායකත්වයෙන් යුත් සන්ධානයට සහය පළ කිරීමට තමන් තීරණය කළ බව සමස්ත ලංකා මහජන කොංග්‍රසයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදුදීන් මහතා පවසනවා. ඔහු මේ බව පැවසුවේ එම පක්ෂයේ කාර්යාලයක් වවුනියාව ප්‍රදේශයේ විවෘත කිරීමේ අවස්ථාවට එක් වෙමින්. පාර්ලිමේන්තු මැතිවරණයක් අපි බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒකෙදි සුළු ජාතික ජනතාව තමන් වෙනුවෙන් කතා කරන වැඩ කරන අපේක්ෂකෙක් තෝරගන්න ඕනේ. එහිදී සජිත් ප්‍රේමදාස මහත්මයාගේ සන්ධානය සමග එක්ව තරඟ කරන්න අපි සාකච්ඡා කරමින් ඉන්නවා. ඒ වගේම ඇතැම් ප්‍රදේශවල අපි තනිව තරඟ කරනවා. ඒ අනුව අන්තවාදී ත්‍රස්තවාදී කල්ලි පරාජය කරන්නත් අපේ සන්ධානය එකමුතුව වැඩ කරනවා. ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ සම්මේලනයේදී රවුෆ් හකීම් කියනවා දෙමළ ජාතික සන්ධානය එක්ක එකතු වෙලා ඡන්දය ඉල්ලන එක හොඳයි කියලා. ඒ ගැන ඔබේ කැමැත්තක් තියෙනවද? ඉන්ද කාලකට්ටතිලේ සිරවාන් මහජාතිය නියෝජනය කරන සමහරු වර්තමානයේ සුළු ජාතීන්ව කොන් කරන්න කටයුතු කරමින් ඉන්නවා. එයි නැතිවිය හැකි භයානක තත්ත්වයෙන් මිදෙන්න නම් සුළු ජාතික පක්ෂ සියල්ල එක්ව කටයුතු කිරීම රටට හොඳයි. යුද්ධය නිසා අපිට ගොඩක් දේවල් අහිමි වුණා. දැන් ඉන්න මහජාතිය නියෝජනය කරන දේශපාලඥයෝ ඒක පාඩමක් විදිහට අරගන්න ඕනේ. සුළු ජාතීන්ගේ හිත කඩලා එයාලව තරහ ගස්සන එක රටට හොඳ නැහැ. එක්සත් ජාතික පක්ෂය ඉදිරි මහමැතිවරණයෙන් මන්ත්‍රීදුර 90ක් ලබා ගැනීමට උත්සාහ කිරීමට පෙර පක්ෂ ලාංඡනයේ අර්බුදය විසඳා ගත යුතු බව රාජ්‍ය අමාත්‍ය මහින්ද ආපාබේවර්ධන මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණු පක්ෂ කාර්යාලයේ අද පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. අද එක්සත් ජාතික පක්ෂය ප්‍රකාශ කරන ආසන 90ක් ගත්තත් ඒ උදවිය ආණ්ඩුවක් තියන්න පුළුවන් කියේ. ආසන 90ක් ගන්න කලින් මම අපි එතුමන්ලගෙන් ඉල්ලා හිටිනවා පක්ෂයේ ලාංඡනය පිළිබඳ අර්බුදය විසඳා ගන්න. කොහොමත් මේ රටේ ජනතාව දන්නවා ආයි පේනතෙක් මානක එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුවක් අපේ රට තුළ නිර්මාණය වෙන්නේ නැහැ. ඒ වෙනුවෙන් කැපකිරීම කරන්න කිසි කෙනෙක් සූදානමක් නැහැ. අද එක්සත් ජාතික පක්ෂය බරපතල අර්බුදයක ඉන්නවා උන්ගේ පාක්ෂිකයන් රඳවා ගැනීමට. ඒ අර්බුදය දැකපු හින්දා තමයි විපක්ෂ නායකතුමා එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායමේ රාශී කිරීම කරනවා වෙනුවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ආරාධනා කරන්නේ උන් සමග එකතු වෙන්න කියලා. හැබැයි මේ 90ක මන්ත්‍රී ආසන කියන බරපතල කාරණාවෙදී අපි එක්සත් ජාතික පක්ෂයෙන් අහනවා මොකද්ද එක්සත් ජාතික පක්ෂය ඇති වෙලා තියෙන එකඟතාව අනිකුත් කණ්ඩායම් සමග? ඉතා පැහැදිලි 90ක් ඉන්නවනම් උන් බහුතරය සාදා ගැනීම සඳහා වෙනත් කණ්ඩායම් ඒකරාශී කරගන්න ඕනේ. එතකොට උන් එකතු වෙන්න හදන්නේ කා සමගද? දෙමළ ජාතික සන්ධානය, ඒ වගේම රිෂාඩ් හකීම් මේ පාස්කු ඉරිදා ප්‍රහාරයට සම්බන්ධිත ප්‍රධාන චූදිතයන් හැටියට සමාජය දකින පුද්ගලයන්, ජනතා විමුක්ති පෙරමුණ, මේ කණ්ඩායම් සමග එක්සත් ජාතික පක්ෂය මේ වෙනකොටම ඇති වෙලා තියෙන එකඟතාවයන් ඔවුන් හෙළිදරව් කිරීම වැදගත් වෙනවා. මොකද මේ ඔවුන් අතින් කියවෙන්නේ
ඔවුන් කුමන්ත්‍රණකාරීව ඊළඟ පාර්ලිමේන්තුවේ බලය ලබා ගැනීමක් කරන්න හදන ආකාරය පිළිබඳව. හැබැයි එක්සත් ජාතික පක්ෂයට මන්ත්‍රී ධූර 90ක් නෙවෙයි මන්ත්‍රී ධූර 50ක් එක්සත් ජාතික පක්ෂය ලබා ගත්තොත් ඒක ඔවුන් ලබන ජයග්‍රහණයක් බවට පත්වෙයි. ජනාධිපති එතුමා කිව්වේ මේ දූෂිත රැළ අලුතින් පක්ෂයක් හැදුවොත් පාරක් පාරක් ගානේ ওই මිනිස්සුගේ ඇවිදලා මම පස්ස බලන්න කියලා. දැන් ඇවිල්ලා ඔබතුමාගේ සභාපතිතුමා මේ පක්ෂෙත් එක්ක එකතුලා සභාපතිතුමා ඒකයි මුලදීම කිව්වේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියටයි බැලුවේ. දේශපාලනයේදී හැමදාම හතුරුයි මිතුරුයි නැහැ. දේශපාලනයේදී ඒක අවශ්‍ය වෙලාවට අවශ්‍ය සන්දන ගත වෙන්න ඕන. අපිට 3-2 බලය ලබා ගන්නත් ඕන සියලු දෙනා එකට එකතු කරලා. මොකද අපේ තියෙන අනපනත් වෙනස් කරගන්න ඒ කටයුතු ක්‍රියාත්මක කරන්න. මම හිතනවා ඒක ගන්න අපිට පුළුවන් වෙයි මේ කටයුත්තත් එක්ක කියලා. මේ අතර ශ්‍රී ලංකා නිදහස් පොදු ජන සන්ධානයේ ප්‍රථම විධායක සභා රැස්වීම මේ වන විට අරලියගහ මන්දිරයේදී පැවැත්වෙනවා. ඒ ජනාධිපතිවරයා අග්‍රාමාත්‍යවරයා සහ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. ඉතින් මම හිතනවා ඉදිරි දේශපාලන කටයුතු සමාජ අපේ අනාගත කොහොමද මැතිවරණයට මුහුණ දෙන්නේ ඒ සඳහා ප්‍රතිපත්ති මේ වැඩසටහන කුමක්ද කියන කාරණා තමයි සාකච්ඡා කරන්නේ. සියලුම දේශපාලන පක්ෂවල ක්‍රියාකාරී නායක නායිකාවන් සහභාගී වෙනවා. ඓතිහාසික දවසක් පළවෙනි විධායක සභා රැස්වීම. ඔක්කොම ඉන්න. තන්ත්‍රික අමාත්‍යවරයාද ඒද? ඕ. අපේ මායිමකට ගන්න. අයියේ. එයා UNP. කැලණිය විශ්වවිද්‍යාල පරිශ්‍රයේ සවිකර තිබූ CCTV කැමරා එම විශ්වවිද්‍යාලයේ මහා ශිෂ්‍ය සංගමේ සාමාජිකයන් විසින් බලහත්කාරයෙන් ගලවා ඉවත් කර තිබෙනවා. විශ්වවිද්‍යාල පාලනාධිකාරිය සඳහන් කළේ මෙම කඩාකප්පල්කාරී ක්‍රියාව සම්බන්ධයෙන් අභ්‍යන්තර පරීක්ෂණයක් දැනටමත් ආරම්භ කර ඇති බවයි. කැලණිය විශ්වවිද්‍යාල පරිශ්‍රයේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහා එහි CCTV කැමරා සවිකර තිබූ අතර පාස්කු ප්‍රහාරයට පසු පාලනාධිකාරිය විසින් ආරක්ෂාව තවදුරටත් විධිමත් කිරීම සඳහා CCTV කැමරා එහි ස්ථාන රැසක ස්ථාපිත කරනු ලැබුවා. ඊට විශ්වවිද්‍යාලයේ මහශිෂ්‍ය සංගමයේ විරෝධය පළ කර තිබුණේ පාලනාධිකාරිය සිසුන් මර්ධනය සඳහා CCTV කැමරා යොදා ගන්නා බවට චෝදනා කරමින්. මෙවන් පසුබිමක කිසියම් පිරිසක් ඊයේ පස්වරුවේ විශ්වවිද්‍යාල පරිශ්‍රයේ ඇති CCTV කැමරා ගලවා ඉවත් කර තිබුණා. අද දින කැලණිය විශ්වවිද්‍යාලයේ මහශිෂ්‍ය සංගමේ Facebook පිටුවේ ඔවුන් සඳහන් කර තිබුණේ තමන් විසින් CCTV කැමරා ගලවා ඉවත් කළ බවයි. පසුආද පස්වරුවේ එම සිසු ක්‍රියාකාරීන් තමන් ඉවත් කළ CCTV කැමරා උපකරණ යළි විශ්වවිද්‍යාල පරිශ්‍රයේ එක් ස්ථානයකට ගෙනවිත් තිබුණා. අපිට බාර ගන්න බෑනේ. පීඨාධිපතිට බාර දෙන්න එහෙම නම් නෑ නෑ සංසේවිතන් නෑ හැම තැනම ඒව ගැලෙවද? ගැලෙවනම ඕගොල්ලෝ ලාන්තක තියාගන්න පොඩි ආන්දරොන්ට මම කිව්වා පැහැදිලිවම මේක ගැන සාකච්ඡා කරමු. මේක ගැන සාකච්ඡා කරලා ඊට පස්සේ මේ කණවස්ස තැන්වල තියෙනවනම් ඒව අයින් කරමු. එහෙම කියව. හරි මම කිව්වේ නැද්ද? සාකච්ඡා කරන්නේ නෑ. මම එහෙම කිව්වා. දැන් ඕගොල්ලෝ මේ තීන්දුව ගත්තානේ. ඕගොල්ලෝ මේක බලාගන්න. අපිට මොනවාරි කරගන්න වැඩ දෙනවා මේ දින ගුල්ලා. ගලවපු හැම කැමරාවක් මෙතන තියෙනවා. මේ අත්තිකේ හැම මෙතන ඔක්කොම තියෙනවා. අපි දිගින් දිගටම කිව්වා මේක නිරුද්ධය කියලා. නෑ ඒක නිසා මේ ආය කරන් දෙන්නේ නෑ. ඉස්සරහට ගෙවුවත් ඔච්චර තමයි වෙන්නේ. බාර ගන්න වැඩන කරන් දෙන්නේ නෑ. අපි දිගින් තිබ්බා. මේ සීරාට කාලක් කරන්නේ නෑ වැඩන්න. කොහොම නැත්නම් වහරකම් කරන්නේ නෑ. අපිට වහරකම් කරලා අපේ ගෙදර ගහන්න නෑ. මේ අතර විශ්වවිද්‍යාල පාලනාධිකාරිය සඳහන් කළේ මෙම කඩාකප්පල්කාරී ක්‍රියාව සම්බන්ධයෙන් අභ්‍යන්තර පරීක්ෂණයක් දැනටමත් ආරම්භ කර ඇති බවයි. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ 43 වන සැසිවාරය ඇමතීම සඳහා දිවයිනෙන් පිටව ගිය විදේශ සම්බන්ධතා අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ඇතුළු දූත පිරිස අද පස්වරුවේ ජිනීවා නුවරට ළඟා වුණා. ශ්‍රී ලංකා දූත පිරිස මෙවර මෙම සැසිවාරයට සහභාගී වන්නේ ශ්‍රී ලංකාවේ සංහිඳියාව වගවීම සහ මානව හිමිකම් ප්‍රවර්ධනය කිරීම පිළිබඳ වන ජිනීවා යෝජනාවේ සම අනුග්‍රහකත්වය ඉල්ලා අස්කර ගැනීමට රජය තීරණය කර ඇති පසුබිමකයි. මෙවර මානව හිමිකම් කවුන්සිල සැසිවාරයේදී ශ්‍රී ලංකාව ඇතුළු රටවල් 47ක මානව හිමිකම් තත්ත්වය පිළිබඳ විමසා බැලෙනවා. ජිනීවා නුවර එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිල මූලස්ථානයේදී ඇරඹි මානව හිමිකම් කවුන්සිල 43 වන සැසිවාරය මාර්තු 20 වනදා තෙක් පැවැත්වෙනවා. ඒ අනුව ඊට සහභාගී වන විදේශ සම්බන්ධතා අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ශ්‍රී ලංකාවේ සංහිඳියාව වගවීම හා මානව හිමිකම් ප්‍රවර්ධනය පිළිබඳව වන 41 ධර්ම යෝජනා සම්මතයේ සම අනුග්‍රහකත්වයෙන් ඉවත්වීමට ශ්‍රී ලංකාවකත් තීරණය හෙට දින සැසිවාරයේ අමතමින් තනුම් දෙනු ඇති. එලෙස ඉවත් වෙමින් මානව හිමිකම් සමුළුවට ශ්‍රී ලංකාවෙන් යෝජනා 5ක් ඉදිරිපත් කිරීමට නියමිතයි. 41 ධර්ම යෝජනා සම්මතයේ සම අනුග්‍රහකත්වයෙන් ඉවත්වීමට ශ්‍රී ලංකාවගත් තීරණය ප්‍රකාශයට පත් කිරීම
එක්සත් ජාතීන්ගේ සංවිධානය හා එහි නියෝජිත ආයතන සමග අඛණ්ඩව කටයුතු කිරීම හා ඔවුන්ගෙන් දේශීය ප්‍රමුඛතා හා ප්‍රතිපත්තිවලට අනුකූලව අවශ්‍ය පරිද්දෙන් සහයෝගය ලබා ගැනීම, දේශීයව නිර්මාණය කරගනු ලැබ ක්‍රියාත්මක කෙරෙන සංහිඳියා හා වගවීමේ ක්‍රියාදාමයක් ඔස්සේ තිරසර සාමය ළඟා කර ගැනීමට රජය තුළ ඇති කැපවීම ප්‍රකාශයට පත් කිරීම, ශ්‍රී ලංකාව සතු බැඳීම්වලට ගැළපෙන ආකාරයකින් නිසි ප්‍රජාතන්ත්‍රවාදී හා නෛතික ක්‍රියාදාම ඔස්සේ මෙතෙක් නොවිසඳී ඇති ගැටලු නිරාකරණය කිරීම, එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සමාජික රාජ්‍යවල සහයෝගය ඇතිව යෝජනා සම්මතය අවසන් කිරීමට කටයුතු කිරීමෙහිලා ශ්‍රී ලංකා රජය තුළ ඇති ආද්‍යශය ප්‍රකාශයට පත් කිරීම යන යෝජනා පහ ඊට ඇතුළත්. මේ සම්බන්ධයෙන් අදත් පාර්ශ්ව කිහිපයක්ම අදහස් පළ කළා. මේ යෝජනාවේ සමානුග්‍රාහකත්වයේ ඉවත් කර ගැනීමට ප්‍රායෝගික හේතුකුත් තියෙනවා. හොඳම නිදසුන පහුගිය ජනාධිපතිවරණේ සිංහල ජනතාවගෙන් 70%ක් එක් අපේක්ෂකට ඡන්දෙ දෙද්දී සුළු ජාතීන්ගෙන් 85%ක් ප්‍රතිවාදී අපේක්ෂකට ඡන්ද දීලා තිනවා. අර ජිනීවා යෝජනාව ක්‍රියාත්මක කරාට පස්සේ සැබවින්ම සංහිඳියාව උදා කරන මාර්ගයේ ඒකනම් අතීතයේ තිබුණට වඩා ජනවාර්ගික බෙදීම අඩු වෙන්න ඕනේ. වෙයි සිද්ධ වෙලා තියෙන්නේ වැඩි වෙන එක. ඒකෙම පේනවා ජිනීවා යෝජනාව විනාශකාරී බලපෑම මේ GSP Plus වගේ දේවල් නැති කරා. ඇඟලුම් කර්මාන්තයෙන් විශාල සංඛ්‍යාවකට රැකියා නැති වේවි. රට හුදකලා වීම නැවතත් ආරම්භ කරාවි. ඒගොල්ලන්ගේ රජය කලින් තියෙනකොටත් අපේ රට ලෝකයේ හුදකලා වෙලා තිබ්බා. ඒ වාතාවරණය තමයි උතන හරහා දැන් ආපහු ගොඩනගෙන්නේ යන්නේ. මංගල සමරවීර මැතිතුමා මේ යෝජනාව කරනකොට නිත්‍ය නියෝජිත හැටියට හිටියේ UN එකේ රවිනාත් ආරිසිංහ මහත්. අද ඔහු විදේශ අමාත්‍යන්නේ ලේකම්වර. ඔහු අකමැත්තෙන් හිටියා මේකට අස්සම් කරන්න දින ගාණක්. අගමැතිතුමාගේ බලපෑමට ඔහුට අස්සම් කරන්න ඔහුම මේක අද ගිහිල්ලා මේකෙන් ඉවත් වීමේ යෝජනාව පිළිබඳ පැහැදිලි කිරීමක් කළා තියෙනවා. විදේශ අමාත්‍යවරයා වශයෙන් කටයුතු කරපු මංගල සමරවීර ඇමැතිතුමාට කිසිදු බලයක් නැතුව දඩබ්බර ඒකමතික තීරණයක් මත තමයි ඔහු මේ 31 යෝජනාවට සමානුග්‍රාහය දක්වලා තිබෙන්නේ. ඒ අනුවම පැහැදිලි මංගල සමරවීර මොනතරම් රාජද්‍රෝහීව කටයුතු කළා තිබෙනවද කියලා. ඇත්තටම මංගල සමරවීරට විරුද්ධව රාජද්‍රෝහී වීමේ චෝදනාව මත ඔහු හරණං අත්අඩංගුවට ගන්න ඕනේ.